අවුරුදු 3මාර අවුරුදු 6 අතර පුංචි දරුවන්ගේ බහුතරයක් වෙලාවට දකින්න ලැබෙන ලක්ෂණයක්. ඒ තමයි දත් මිටි කෑම කියන්නේ. ගොඩක් වෙලාවට පුංචි දරුවන්ගේ මේ දත් මිටි කෑම සම්බන්ධයෙන් අම්මලාගෙන් කම්ප්ලේන් එනවා. මොකද්ද හේතුව කියලා දන්නේ නැහැ. මොකද්ද මේ දත් මිටි කනවා පුතා? මොකද්ද දන්නේ නැහැ හේතුව කියලා. අපි අද බලමු මේ දත් මිටි කෑම මොනවා හින්දාද වෙන්නේ කියලා. දත් මිටි කෑම සම්බන්ධයෙන් බලපාන්න පුළුවන් කාරණා කීපයක් තියෙනවා. පළවෙනි කාරණේ තමයි ඔබේ දරුවට යම් මානසික ආතතියක් පවතිනවා නම්, මනසේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් සමහර විට ඔබේ දරුවා මොනවාට හරි දෙයකට බය වෙලා නම් ඉන්නේ. ඒ වගේ වෙලාවක දත් මිටි කන්න පුළුවන් මානසික ආතතිය හේතු කරගෙන. ඊට අමතරව කුඩා දරුවන්ගේ දත් එන කාලයට සමහර දරුවන්ගේ විදුරු මස්වල පොඩ්ඩක් අර නලියන කසන ගතියක් තියෙනවා. ඒත් එක්කම දරුවන් දත් මිටි කනවා උන්ට එකකින් යම් සහනයක් ලැබෙන හින්දා. සමහර අවස්ථාවලදී දරුවට පණු රෝග, පණු බෙහෙත් දෙන කාලය පහු වෙලා නම් දරුවට පණු රෝගයක් ඇති වෙලා තියෙනවා නම් සමහර විට එතකොටත් දරුවා දත් මිටි කන්න පෙළඹෙනවා. සමහර තවත් දරුවන්ගේ දන්ත විකෘතිතා, ඒ කියන්නේ දත් ටිකක් අක්‍රමවත් වෙවිලා තියෙන්නේ. දත් පිළිවෙලට පිහිටලා නැහැ. එතකොට දරුවට හරියට දත් ටික එකට හපන්න අමාරුයි. සමහර තැන්වල හැපෙනවා, සමහර තැන්වල හැපෙන්නේ නැහැ. එතකොට ගොඩක් වෙලාවට අර වැඩිපුර හැපෙන දත් දරුවෝ කරන්නේ ටිකක් දත් මිටි කාලා ගාලා දානවා. සමහර අවස්ථාවලදී පුංචි දරුවන්ට දැන් සුලභ කාරණයක් නේ කන්වල ආසාදනය ඇති වෙන එක, ඉයර් ඉන්ෆෙක්ෂන්. එතකොට දරුවට මැද කනේ මේ ඇතුල් කනේ, කියන්නේ ඉනර් ඉයර් ඉන්ෆෙක්ෂන් එකක් ඇති වෙලා තියෙනවා නම්, ඇතුළු කනේ ආසාදනයක් ඇති වෙලා තියෙනවා නම්, ඒ වගේ අවස්ථාවලදීත් අපිට දකින්නට පුළුවන් වෙනවා දරුවන් දත් මිටි කන පුරුද්දක් ඇති කර ගන්නවා. ඊට අමතරව සමහර විට ඔබේ දරුවා කලාතුරකින් දරුවෙක් ඖෂධ ලබා ගන්න පුළුවන් ඇන්ටි ડિප්‍රෙසන් නැත්නම් විෂාදය සඳහා ඒ වගේ බෙහෙත් ලබා ගැනීමේදී මේ ඖෂධවල ඇති වෙන බලපෑම හේතු කරගෙනත් සමහර දරුවා මේ දත් මිටි කෑම පුරුද්දක් විදියට කරනවා අපිට දකින්න පුළුවන්. මේ වගේ දරුවන්ගේ අපිට දකින්න ලැබෙන පොදු ලක්ෂණ කීපයක් තියෙනවා. ගොඩක් වෙලාවට මෙවැනි දරුවන් ටිකක් කෑම හපලා කන්න හොර ගතියක් තියෙනවා. මට හපලා කන්න බෑ කියලා කම්ප්ලේන් කරන්න පුළුවන්. මොකද ඒගොල්ලෝ දත් මිටි කද්දී ඒගොල්ලන්ගේ දත් හනු ටිකක් වේදනාව ඇති කරනවා. එතකොට ඔවුන් කම්මැලි නැත්නම් ඔවුන් අකමැති ආහාර හපලා කන්න. සමහර අවස්ථාවලදී ඔබේ දරුවා නිතර හිස රදේ කියලා පැමිණිලි කරන්න පුළුවන්. සමහර අවස්ථාවලදී දෙමව්පියෝ කියනවා දරුවගේ දත් පුංචි කෑලි කැඩිලා යනවා. මොකද දත් මිටි කද්දී එක දිගට දත් අර මේ පොඩි චිප්ස් කැඩලා යන්න පුළුවන්. මොකද කිරි දත් කියන්නේ ගොඩක් ශක්තිමත් දත් නෙමෙයි. ඒවා ඉක්මනින් ගෙවිලා යන්න, ඉක්මනින් කැඩලා යන්න බලනවා. සමහර අවස්ථාවලදී දෙමව්පියන්ට ළඟ ඉන්න අයට දරුවා දත් මිටි කන හඬ ඇහෙනවා. මේකත් ලක්ෂණයක්. ඊළඟට තවත් දෙයක් තමයි මෙන්න මෙතන තියෙන අපේ අර කට ඇරෙන්න වහන්න ඕන කරන හනු ජොයින්ට් එක තියෙනවානේ, අපි කියන ටෙම්පොරෝ මැන්ඩිබියුලර් ජොයින්ට් එක කියලා. මේ හනුවේ වේදනාවක් ඇති වෙන්න පුළුවන්. එතකොට දරුවා සමහරට මේ හරිය රිදෙනවා කියලා අම්මලාට කියන්න පුළුවන් මේ දත් මිටි කන දරුවෙක් නම් ඔබට ඉන්නේ. ඔබගේ දරුවා දත් මිටි කනවා නම් එයින් ඇති වෙන්න පුළුවන් අහිතකර බලපෑම් මොනවද කියලා අපි ළඟට බලමු. ඔබේ දරුවා දත් මිටි කන දරුවෙක් නම් ඔබේ දරුවාට බොහෝ විට නිතර හිස රදේ, ඔළුව රිදෙනවා අම්මේ, ඔළුව රිදෙනවා තාත්තේ කියලා කම්ප්ලේන් කරන්න පුළුවන්. ඊට අමතරව කලාතුරකින් ඇති වෙන ලොකුම අහිතකර බලපෑමක් තමයි සමහර කෙනෙක්ගේ හනු අස්තිය බිඳී යාමේ. දැන් ෆ්‍රැක්චර් එකක් වෙන්න පුළුවන් මේ දත් මිටි කෑමේ නිසා ඇති වෙන ස්ට්‍රෙස් එකට. ඊළඟට දරුවාගේ දත් ටික ඉක්මනින් ගෙවිලා යනවා. ඒ ගෙවිලා යද්දී එනමලේනේ මුලින්ම ගෙවිලා යන්නේ. එනමලේ තමයි දතේ තියෙන ශක්තිමත්ම කොටස. මේ එනමලේ ගෙවිලා යද්දී දත් කිරි දත්වල නරක් වෙන, කියන්නේ පණුව කන්න ඇති හැකියාව වැඩි වෙනවා මේ එනමලේ දියවී යාම නිසා. ඊළඟට මේ එනමලේ දියවී යන එකත් එක්ක දත් ටිකක් පොඩි කුඩා දත් වගේ පෙනුමක් තමයි ඇති වෙන්නේ. ඒ වගේම තමයි මම කලින් කිව්වා වගේ දරුවා දත්වල වේදනාව, හනුවල වේදනාව, මෙතන ටෙම්පොරෝ මැන්ඩිබියුලර් ජොයින්ට් එකේ වේදනාව වගේ දේවල් කම්ප්ලේන් කරන්නත් පුළුවන්. කුඩා දරුවන්ගේ මේ දත් මිටි කන පුරුද්ද කොච්චර කාලයක් තියෙනවද කියලා බැලුවොත් බහුතරයක්
ගොඩක්ම දරුවන් කිරි දත් ටික වැටිලා ස්ථිර දත් ටික ආවට පස්සේ මේ පුරුද්ද ඉබේටම නැති වෙලා යනවා. ඔබේ දරුවගේ කිරි දත් ඔක්කොම වැටලා ඉවරයි. නමුත් තාමත් දරුවා දත් මිටි කනවා. එහෙනම් ඔබ ඒ ගැන අවධානය යොමු කරන්නට අවශ්‍යයි. සමහර විට ඔබේ දරුවට යම් මානසික ගැටලුවක් තියෙන්න පුළුවන්. මොනවා හරි දෙයකට දරුවා බයයි. ගෙදර තනියම ඉන්න හරි නැත්නම් මොනවා හරි සෙල්ලමක් කරන්න හරි නැත්නම් කාර්ය පුද්ගලයෙක්ට හරි නැත්නම් දරුවට විසඳ ගන්න බැරි මොකක් හෝ කුමක් හෝ ගැටලුවක් දරුවගේ හිතේ තියෙනවා වෙන්න පුළුවන්. එතකොට දෙමව්පියන් ඒ ගැන වැඩි අවධානයක් යොමු කරන්න සිද්ධ වෙනවා. දත් මිටි කන එක වළක්වන්න අපිට කරන්න පුළුවන් ප්‍රතිකාර මොනවද කියලා අපි බලමු. පළවෙනි කාරණේ තමයි දරුවන්ට මානසික ආතතිය ඇති වෙන්න යම් හේතුවක් තියෙනවද කියලා දෙමව්පියෝ විදිහට ඔබ සැලකිලිමත් වෙන්න ඕනේ. දරුවා තනි වෙලා නැහැ. දරුවට ඔබ ඉන්නවා. ඔබ දරුවට ආදරය කියලා දරුවගේ හදවතට ලං වෙලා ඔවුන්ට දැනෙන්න සලස්සන්න. කිසි වෙලාවක ඔවුන් තනි වෙලා නැහැ. ආරක්ෂාවට ඔබ ඉන්නවා. කිසි වෙලාවක ඔවුන් අනාරක්ෂිත නැති බව ඔවුන්ට ඒත්තු ගන්නවා. ඔබගේ දරුවා යම් තරගකාරී විභාගයට පෙනී සිටීමට බලාපොරොත්තුෙන් ඉන්නවා නම් සමහරට ඔවුන්ට විෂයානුබද්ධ යම් අපහසු කාරණා ඇති ස්ට්‍රෙස් එකක් ඇති එක්සෑම් එක සම්බන්ධයෙන්. සමහරට දෙමව්පියන් විදිහට ඔබට ඔවුන්ගේ විෂයානුබද්ධ කාරණා වලට උදව් වෙන්න හැකියාව තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඔබ කොමන දැනුමක් තියෙන දෙමව්පියෙක් වුණත් දරුවා අසලින්ම රැඳී සිටින්න දරුවා උත්තේජනය කරන්න දරුවට පසුබසින්නට එපා. විෂයානුබද්ධ කාරණාවල දුර්වලතාවයක් කියන්නේ දරුවගේ ගැටලුවක් නෙමෙයි. ඔබ දරුවට ඒ ගැන ඒත්තු ගන්නන්න ගැටලුවක් නැහැ. එක්සෑම් මොනවා වුණත් ප්‍රශ්නයක් නැහැ. අපි බබත් එක්ක ඉන්නවා දරුවත් එක්ක ඉන්නවා. මොකද ගොඩක් වෙලාවට බබාලා බය වෙන්නේ ස්ට්‍රෙස් වෙන එක්සෑම් එකකට මේ එක්සෑම් එක මම ෆේල් වුණොත් නැත්නම් මට ලකුණු අඩු වුණොත් දෙමව්පියන්ගෙන් ඇති වෙන බලපෑම් නිසා තමයි දරුවන් ගොඩක් වෙලාවට බය වෙන්නේ මේ එක්සෑම් වලට. ඒ වගේම දරුවට දැන් ඔබ බෞද්ධ කෙනෙක් වුණත් කතෝලික කෙනෙක් වුණත් වෙන ආගමික කෙනෙක් වුණත් ඔබට මානසික සුවය ලබා දෙන භාවනා ක්‍රම තියෙනවා. මෙඩිටේෂන් ක්‍රම තියෙනවා. දරුවට පුංචි කාලේ ඉඳන් මේ දේවල් හුරු කිරීම තුළින් දරුවට මානසික සහනය ලබා ගන්න පුළුවන්. මේක පුංචි කාලයේ විතරක් නෙමෙයි දරුවගේ මුළු ජීවිත කාලය පුරාවටම දරුවගේ මනස සැහැල්ලුවෙන් පවත්වා ගන්න උදව් වෙන දෙයක් වෙනවා. මේ ක්‍රමවලින් අපිට විසඳුමක් ලබා ගන්න බැරි නම් අපිට දරුවව වෛද්‍යවරයෙක් වෙතට යොමු කරන්න පුළුවන්. විශේෂයෙන්ම දරුවන්ගේ මානසික මට්ටම් සම්බන්ධයෙන් කටයුතු කරන විශේෂඥ වෛද්‍යවරුන් සිටිනවා. එවැනි වෛද්‍යවරයෙක් වෙතට යොමු වෙලා ඔබට උපදෙස් ලබා ගන්න පුළුවන් දරුවා සම්බන්ධයෙන් කොහොමද කටයුතු කරන්න ඕනේ කියලා. දරුවා මේ දැන් මුහුණ ආශ්‍රිත හිස ආශ්‍රිත වේදනාව කියනවා නම් අපිට පුළුවන් අර මද උණුසුම් ජලය රෙදි කඩකින් පොඟවලා දරුවගේ මුහුණ මසාජ් කරලා පොඩි සම්බාහනයක් කරලා දරුවට සහනයක් ලබා දෙන්න. මේ දරුවා නිතර මේ ප්‍රශ්නය කියනවා නම් විශේෂඥ වෛද්‍යවරයෙක් හමු වෙලා ඊට අවශ්‍ය වේදනානාශක ලබා ගන්නත් පුළුවන්. අපිට මේ తాවකාලිකව මේ කාලය ඉක්ම යන තුරු පුංචි දරුවෙක්ගේ නම් ගොඩක් වෙලාවට සූප්පු භාවිතයේ මගින් මේක తాවකාලිකව වළක්ව ගන්න පුළුවන්. නමුත් කිරි දත් ටික වැටිලා ස්ථිර දත් ටික එන්න පටන් ගත්තට පස්සේ සූප්පු භාවිතයේ මගින් අපේ දන්ත විකෘතිතා ඇති වෙන්න පුළුවන්. නැත්නම් විකෘතිතා තියෙනවා නම් ඒවා තවදුරටත් වැඩි වෙන්න පුළුවන්. ඒ නිසා සූප්පු භාවිතයේ ඊතරම් සුදුසු කාරණයක් නෙමෙයි. ඒ වෙනුවට තියෙනවා මවුත් ගාඩ් නැත්නම් රැට් නම් දත් මිටි කන්නේ නයිට් ගාඩ්. අපිට මේවා දන්ත වෛද්‍යවරයෙක් ළඟට ගිහිල්ලා ඒ වගේ උපකරණයක් කටේ දාගෙන ඉන්න පළඳගෙන ඉන්න පාවිච්චි කරන්න පුළුවන්. එතකොට දත් මිටි කන එකෙන් පොඩි රිලීස් එකක් හම්බ වෙනවා. දත් ආරක්ෂා වෙනවා. මේ හරිය මාංශපේශීන් වලට හනුවට ඇති වෙන ස්ට්‍රෙස් එක අඩු වෙලා යනවා. ඒ වගේම දරුවගේ දත් අපිලි වලට පිහිටලා තියෙනවා. ඒ කියන්නේ දත් තනින් තන තියෙන්නේ පොකුරු දත් තියෙන්නේ. දරුවට හරියට හපන්න අපහසුයි දත් වල පිහිටීමත් එක්ක එවැනි ගැටලුවක් තියෙනවා නම් ඉක්මනින්ම දන්ත වෛද්‍යවරයෙක් හමු වෙලා ඒ අපිලි වලට තියෙන දත් ටික පිළිවෙලට කරගන්න සිද්ධ වෙනවා. නැත්නම් දීර්ඝකාලීනව දරුවගේ මේ ටෙම්පරෝමැන්ඩිබියුලර් ජොයින්ට් එකේ ගැටලුව ඇති වෙන්න පුළුවන්. දීර්ඝකාලීනව මේ හරි විදිහට හපන්න නැතුව වැරදි විදිහට හැපීම නිසා. තවත් එක් මතයක් තමයි දරුවට කැල්සියම්, මැග්නීසියම් වැනි අයන වල ඌනතාවයක් නිසා මේ දත් මිටි කනවා කියන එක.
ඉතින් දරුවට හානියක් නෙවෙයිනේ පෝෂණයෙන් වැඩි ආහාර වේලක් සපයන එක. ඉතින් දරුවෝ දත් මිටි කන කෙනෙක් නම් කෝකටත් අපි කැල්සියම් මැග්නීසියම් වැඩිපුර තියෙන ආහාර ටිකක් ඔවුන්ගේ ආහාර වේලට එකතු කරගෙන බලමු. ඒක හරියයිද කියලා. මොකද ඒකට දරුවට ඒකෙන් දරුවට අහිතකට බලපෑමක් ඇති නොවන නිසා. වැඩිපුර කිරි ටිකක් එකතු කරගන්න, කොළ පාට එළවලු, පළතුරු විශේෂයෙන් නිවිති වගේ පලා වර්ග එකතු කිරීම මගින් මේ පෝෂණ වර්ධතාවයක් තියෙනවා නම් අපිට ඒව මග හරවා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම හිතනවා අද ඔබට හරවත් දෙයක් ඔබේ ජීවිතයට එකතු කරගන්න ලැබෙන්නේ නැති කියලා. මම ડોક્ટર ගයානි ධර්මකීර්ති ඩෙන්ටල් සර්ජන්. අපි තවත් වීඩියෝකින් හමු වෙන තුරු ඔබට සුබ නිරෝගී දිවියක් ප්‍රාර්ථනා කරනවා. අපි Happy Family SL YouTube නාලිකාව. තවමත් subscribe කරලා නැත්නම් තවමත් subscribe කරන්න. දිගටම රැඳී සිටින හරවත් වීඩියෝ පෙළකින් ඔබ හමු වෙන තුරු